ඔන්න මං වර්කවුට්ස් තුනක් අරගෙන ආවා. ගෙදර ඉඳන් කරන්න විනාඩි 20ක් 30ක් විතර කාලයක් ඇති. මේක හොඳයි ඔයගොල්ලන් බර අඩු කරගන්න කැමති අයට. ඉතින් අපි බලමු කොහොමද කියලා. මගෙන් ගොඩාක් අය අහලා තිබ්බ හින්දා තමයි මං මේක අරගෙන ආවේ. මේ පොසිෂන් එක ඔයගොල්ලන්ට හරිම ලේසි. ෆස්ට් ස්ටාර්ට් එක ෂෝල්ඩර් එක මෙහෙම රේස් කරගෙන ලන්ජ් පොසිෂන් එකට තමයි කකුල ආපස්සට තමයි අපි ගේන්න ඕනේ මෙන්න මේ විදියට. මෙන්න මේ විදියට කරගන්න හරිම ලේසි. ඊළඟට සෙකන්ඩ් ස්ටෙප් එක තමයි ජම්පින් ජැක්ස්. ගොඩක් අය දන්නවා මං හිතන්නේ. දන්නේ නැති අයට තමයි මේ නම මම කිව්වේ. එක තමයි බොඩි වේට් ස්කොට් එක. ඉතින් හරිම ලේසි කකුල තියන්න ඕනේ විදිය හොඳට බලාගෙන මෙන්න මේ විදියට බොඩි වේට් ස්කොට් එක කරන්න මං රෙපිටේෂන් ගානක් දානවා. ඔන්න කරලා බලන්න හරිම ලේසි වර්ක්අවුට් තුනක් තමයි මං අද අරගෙන ආවේ.